හරි අද එතකොට SLFRS 15 revenue from contract with customers කියන එක තමයි තියෙන්නේ. ඒකේ ඒ කියන්නේ ශ්‍රී ලංකා මූල්‍ය වර්තාකරණ ප්‍රමිතියක් 15 SLFRS 15 කියන්නේ. එතකොට ඒකේ කියන්නේ ගනුදෙනුකරුවන් සමග ඇතිවන ගිවිසුම් වලින් ඇතිවන අයබාරය කියන එක තමයි තියෙන්නේ. ඒක එතකොට 5 step model එකක් තියෙනවා. SLFRS 15 establishes a 5 steps model for determining when and how to recognize uh, revenue from contract with customers, which includes ඒ කියන්නේ SLFRS 15 කියන්නේ steps පහක් තියෙන model එකකින් ඒක මේ සමන්විත වෙනවා. ඒක මේ ඒ steps පහ තියෙන්නේ to recognize revenue from contract with customers කියන්නේ ගනුදෙනුකරුවන්ගෙන් ඇතිවන ගනුදෙනුකරුවොත් එක්ක ඇතිවන ගිවිසුම් වලින් ඇතිවන අයබාරය හඳුනා ගන්න තමයි මේ ස්ටෙප්ස් පහ තියෙන්නේ. එතකොට ඒ හඳුනා ගන්න තියෙන ස්ටෙප්ස් පහ තමයි step 1 identify the contract with the customer. ඒ කියන්නේ පළවෙනි එක ගනුදෙනුකරු සමග ඇති කරගත් ගිවිසුම් හඳුනා ගැනීම. step 2 තියෙනවා identify the performance obligations in the contract. දෙවෙනි එකේදී වෙන්නේ ගිවිසුමේ තියෙන කාර්ය සාධන බැදීම් හඳුනා ගැනීම. ඊට පස්සේ step 3 තියෙනවා determine transaction price. ඒ කියන්නේ ගනුදෙනු වුණාම ඒකේ ගිවිසුම්ගත මිල තීරණය කිරීම, price එක තීරණය කරනවා. ඊට පස්සේ step 4 දී වෙන්නේ ගිවිසුම්ගත මිල තීරණය කරලා ඊට පස්සේ ඒක allocate the transaction price to the performance obligation in the contract. ඒ කියන්නේ ගිවිසුම්ගත මිල කාර්ය සාධන බැදීම් වලට වෙන් කිරීම. ඊට පස්සේ step 5 දී වෙන්නේ recognize revenue when or as the entity satisfy a performance obligation. ඒ කියන්නේ කාර්ය සාධන බැදීම් ඉටු කළාට පස්සේ අයබාරය හඳුනා ගැනීම. ඒ ටික තමයි මේකෙදි මේ steps 5 කියන්නේ. ඊට පස්සේ මේකේ key terms කියලා නිර්වචන ටිකක් තියෙනවා. revenue කියන්නේ මොකද්ද? contract එකක් කියන්නේ මොකද්ද? customer කියන්නේ කවුද කියන එකට. එතකොට revenue කියන්නේ අයබාරයනේ. එතකොට අයබාරය කියන්නේ income arising in the course of an entity's ordinary activities. ඒ කියන්නේ ව්‍යාපාරයේ සාමාන්‍ය ක්‍රියාකාරකම් වලින් පැන නගින ආදායම තමයි අපි මේකෙදි revenue කියලා කියන්නේ. Contract, an agreement between two or more parties that creates enforceable rights and obligations. ඒ කියන්නේ contract එකක් කියන්නේ මොකද්ද? ගිවිසුමක් කියන්නේ. An agreement කියන්නේ එකගතාවයක්. එතකොට between two or more parties පාර්ශ්ව දෙකක් හරි වැඩි ගණනක් අතර හරි that creates enforceable rights and obligations. ඒ කියන්නේ බලාත්මක කළ හැකි හිමිකමක් මත බැඳීම් ඇති කරනවා කියන එක. එතකොට ගිවිසුමක් කියන්නේ පාර්ශ්ව දෙකක හරි වැඩි ගණනක් අතර ඇතිවන බලාත්මක කළ හැකි හිමිකමක් මත බැඳීම් ඇති කරන එකගතාවයක. ඊට පස්සේ customer කෙනෙක් කියන්නේ කවුද කියලා තියෙනවා. A party that has contracted with an entity to obtain goods or services that are an output of the entity's ordinary activities in exchange for consideration. ඒ කියන්නේ a party that has contracted. ඒ කියන්නේ ගිවිසුම්ගත පාර්ශවය with an entity. ව්‍යාපාරයේ සමග ගිවිසුම්ගත පාර්ශවය to obtain goods or services. ඒ කියන්නේ භාණ්ඩ සේවා ලබා ගැනීමට that are output of the entity's ordinary activities in exchange for consideration. Output of the entity's ordinary activities කියන්නේ ව්‍යාපාරයේ සාමාන්‍ය ක්‍රියාකාරකම් වලින් output එකක් නිමැවුමක්. එතකොට in exchange for consideration යම් ප්‍රතිෂ්ඨාවක් මත හුවමාරු කර ගැනීමට තමයි එකග වෙන්නේ. එතකොට ගනුදෙනුකරු කියන්නේ ප්‍රතිෂ්ඨාවක් සඳහා හුවමාරු වන ව්‍යාපාරයේ සාමාන්‍ය ක්‍රියාකාරකම් වලින් නිමැවුම් වන භාණ්ඩ සේවා ලබා ගැනීම සඳහා ව්‍යාපාරයේ සමග ගිවිසුම්ගත පාර්ශවයට තමයි customer කියලා කියන්නේ. ඊට පස්සේ තියෙනවා withdrawal of other standards. SLFRS 15 supersedes the following standards. ඒ කියන්නේ මේ තියෙන standards වලට වඩා එහා ගියපු දෙයක් තමයි SLFRS 15 වලින් කරන්නේ. LKS 18 revenue. ඒ කියන්නේ LKS 18 තියෙනවා ආදායම කියන ප්‍රමිතය. LKS 11 LKS 11 කියන්නේ construction contracts. ඒ කියන්නේ construction
ඉදිකිරීම් කොන්ත්‍රාත් වගේ ඒවා කරන්නේ LKS 11. IFRIC 13 customer loyalty programs ඒ තියෙන මේ අර මේ තියෙන ඒවා සුපර්සීඩ් කරලා SLFRS 15 තියෙනවා කියලා. customer loyalty programs කියනවා IFRIC දන ඊට පස්සේ agreements for the construction of real estate IFRIC 15 IFRIC 18 තියෙනවා transfers of assets from customers SIC 31 revenue barter transactions involving advertising services මේ තියෙන ප්‍රමිත ටික සුපර්සීඩ් කරලා SLFRS 15 තියෙනවා. එතකොට ඊළඟට තියෙනවා scope exclusions of SLFRS 15 an entity shall apply SLFRS 15 to all contracts with customers except the following. ඒ කියන්නේ මේ තියෙන මේ පල්ලෙහා තියෙන contracts වලට අමතරව අපිට අනිත් හැම contract එකකටම ගනුදෙනුකරුවොත් එක්ක ඇතිවන සෑම contract එකකටම කිවිසුමකටම SLFRS apply කරන්න පුළුවන්. Lease contracts in terms of SLFRS 16 leases. අපි කලින් කතා කරපු කල්බදු කිවිසුම්. එතකොට කල්බදු කිවිසුම් වලින් ඒක තියෙන SLFRS 16ට කල්බදු ප්‍රමිතයනේ. එතකොට ඒකට අපිට SLFRS 15 apply කරන්න බෑ. කල්බදු divisum සම්බන්ධයෙන්. ඊට පස්සේ insurance contracts in terms of SLFRS for insurance contracts. ඊට පස්සේ රක්ෂණ කිවිසුම් සම්බන්ධයෙන් තියෙන වෙලාවට එතකොට රක්ෂණ කිවිසුමක් නම් ඒක SLFRS for insurance contracts ප්‍රමිතය අනුව ගලපන්න ඕනේ apply කරන්න ඕනේ SLFRS 4 ඒ වෙලාවට රක්ෂණ කිවිසුමක් නම් අපිට SLFRS 15 apply කරන්න බෑ. ඊට පස්සේ financial instruments and other contractual rights or obligations in terms of ඒ කියන්නේ financial instruments කියන්නේ මූල්‍ය උපකරණ and other contractual rights or obligations ඒ කියන්නේ මේ තියෙන financial instruments කියන්නේ මූල්‍ය උපකරණනේ ඒව සම්බන්ධයෙන් තියෙන SLFRS 9 financial instruments නගන්න ඕනේ consolidated financial statements joint arrangements ඒවට SLFRS 11 ඊට පස්සේ separate financial statements නම් LKS 27 ඒ විදිහට අපේ financial statement instruments විදිහට අපිට ගන්න බෑ SLFRS 15 ඊට පස්සේ තියෙනවා LKS 28 investments in associates and joint ventures ඒ කියන්නේ LKS 28 කියන investments ආයෝජන සහ joint ventures කියන්නේ ඒකාබද්ධ ව්‍යාපාරවලට තියෙන joint ventures කියන business තියෙනවානේ ඒ වගේ තියෙන ආයෝජන වලට අපිට LKS 28 ගන්න බෑ ඊට පස්සේ කියනවා non-monetary changes between entities in the same line of business to facilitate sales to customers or potential customers ඒ කියන්නේ එකම පෙළේ ව්‍යාපාරවල නියුත සමාගම්වල මූල්‍ය නමන හුවමාරු කර ගැනීම. ඒවත් අපිට SLFRS 15 විදිහට ගන්න බෑ. අනිත් ඒවට අපිට SLFRS 15 apply කරන්න පුළුවන් කියලා කියන්නේ. ඊට පස්සේ step 1 එක තියෙනවා identify the contract with the customer. ඒ කියන්නේ ගනුදෙනුකරු සමග ඇති කරගත් කිවිසුම හඳුනා ගැනීම. පළවෙනි step එක. ඒකෙදි කියන්නේ an entity shall account for a contract with the customer only when all of the following criteria meet. ඒ කියන්නේ මේ තියෙන entity එකක් කියන්නේ ව්‍යාපාරයක් contract එක ගිවිසුම හඳුන ගන්න ඕනේ ගනුදෙනුකරුත් එක්ක තියෙන ගිවිසුම හඳුන ගන්න ඕනේ මේ තියෙන criteria ටික ඉෂ්ට වෙනවා නම් තමයි. criteria ටික තියෙනවා නම් අපි පුළුවන් contract එකක් කියලා හඳුනගන්න. ඊට පස්සේ the parties to the contract have approved the contract. ඒ කියන්නේ contract එකට අදාළ පාර්ශවයන් ඒක අනුමත කරලා තියෙන්න ඕනේ. අනුමත කරන්න පුළුවන් අපිට වාචිකව අනුමත කරන්න පුළුවන්, ලිඛිතව අනුමත කරන්න පුළුවන්, නැත්නම් ව්‍යංගයෙන් අනුමත කරන්න පුළුවන් කිවිසුම. ඒ කොහොම හරි අදාළ පාර්ශව කිවිසුම අනුමත කරලා තියෙන්න ඕනේ කියලා කියනවා. ඊපස්සේ the parties are committed to perform their respective obligations. ඒ කියන්නේ
respective obligations කියන්නේ කාර්ය සාධන බැදීම්නේ. එතකොට එයාලගේ කාර්ය සාධන බැදීම් ඉෂ්ට කරන්න يعني perform කරන්න පෙන්නන්න එයාලට මේ පුළුවන්කමක් තියෙන්න ඕන. ඊට පස්සේ the entity can identify each party's rights. ඒ කියන්නේ ව්‍යාපාරයට කියන්නේ ව්‍යාපාරයත් එක්කනේ අපි කිවිසුම ගන්නේ. එතකොට ව්‍යාපාරයට ඒ පාර්ශවයන්ගේ අයිතිවාසිකම් හඳුනා ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඊට පස්සේ the entity can identify the payment terms. ඒ කියන්නේ ව්‍යාපාරයේ ඒකකයට පුළුවන් වෙන්න ඕනේ ගෙවීම් කොන්දේසි හඳුනා ගන්න. දැන් අපි සපෙන් භාණ්ඩ සම්බන්ධයෙන් අර පාර්ශවයන්ට තියෙන අයිතිවාසිකම් මොනවද payment terms ගෙවීම් කොන්දේසි මොනවද කියලා ව්‍යාපාරයට පුළුවන් වෙන්න ඕනේ identify කරගන්න. ඊට පස්සේ කියනවා the contract has commercial substance. ගිවිසුමට වාණිජමය හරයක් තියෙන්න ඕනේ. It is probable that the entity will collect the consideration. ඒ කියන්නේ ව්‍යාපාරයට තමාට ලැබෙන්න තියෙන ප්‍රතිෂ්ඨාව එකතු කරගන්න පුළුවන්කමක් තියෙන්න ඕනේ. ඊට පස්සේ step 2 identifying the performance obligations. ඒ කියන්නේ ගිවිසුමේ අන්තර්ගත කාර්ය සාධන බැදීම් හඳුනා ගැනීම. ඒකෙදි මෙතන සටහනක් දීලා තියෙනවා මේ විදිහට වර්ග කරන්න පුළුවන් කියලා. assess the promises ඒ කියන්නේ බැදීම්. Identify explicit promises in the contract. Explicit promises කියන්නේ මොනවද කියලා හඳුනා ගන්න ඕනේ. Identify implied promises in the contract that create a valid expectation. ඒ කියන්නේ වළංගු බලාපොරොත්තුවක් ඇති කරන්න පුළුවන් implied promises මොනවද කියලා හඳුනගන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ තියෙන identification of PO for each promise under two circumstances. ඊට පස්සේ දැන් identify කරගත්ත performance obligations ටික මේ circumstances දෙකට මොකක්ද කියලා අපි හඳුනා ගන්න ඕනේ. Circumstance 1 කියන්නේ good or service that is distinct upon satisfaction of both two criteria. Criteria 1 goods or services are readily available. Promises are separately identifiable. Circumstance 2 a series of distinct goods or services that are substantially the same and that have the same pattern of transferring to the customer. ඒ කියන්නේ බැදීම් දැන් තියෙනවානේ. එතකොට බැදීම් තියෙද්දි පළවෙනි එකේ වෙන්නේ goods or services that is distinct upon satisfaction of both two criteria. මේ තියෙන criterias දෙක තියෙන්න ඕනේ. එතකොට ඒකෙදි කියන්නේ පළවෙනි එකේදී අදාළ භාණ්ඩීය සේවාව පමණක් භාවිතා කරලා මේ තියෙන අදාළ භාණ්ඩීය සේවාව පමණක් භාවිතා කරලා පාරිභෝගිකයා තෘප්තිමත් වෙන්න ඕනේ. එතකොට ක්‍රයිටීරියා දෙකක් තියෙනවා. ඒකෙදි ඒ කියන්නේ ඒක නිශ්චිත බැඳීමක්. goods or services are readily available කියන්නේ goods අපි දැන් contract එකට තියෙන goods උයි services උයි ඒ වෙලාවේ මේ readily තියෙනවා කියන එක. ඊට පස්සේ criteria 2 කියන්නේ promises are separately identifiable. දැන් අපි එතකොට බැඳීම් ටික වෙන වෙනම හඳුනගෙන අපිට ගිණුම් තියන්න පුළුවන් වෙන්න ඕනේ. බැඳීම් ටික වෙන වෙනම හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ circumstance 2 a series of distinct goods or services that are substantially the same and that have the same pattern of transferring to the customer. ඒ කියන්නේ ඒකෙදි තියෙන goods and services substantially the same. ඒ කියන්නේ අපිට වෙන් කරලා හඳුනා ගන්න බෑ සම්බන්ධිත වෙලා තමයි තියෙන්නේ. ඒක එහෙම ඒ වෙලාවට කොහොමද අපි identify කරගන්නේ කියන එක එතකොට බලන්න ඕනේ. එතකොට දැන් වෙන වෙනම තියෙද්දි අපිට වෙන වෙනම identify කරගන්න පුළුවන් නම් අපිට වෙන වෙනම ගිණුම් තියන්න පුළුවන්. ඒ වුණාට circumstance 2 එකේ විදිහට ඒක සම්බන්ධිත වෙලා නම් තියෙන්නේ වෙන වෙනම හඳුනා ගන්න බෑනේ. එතකොට අපිට වෙන්නේ ඒක රාශී කරලා
එක බැඳීමක් විදිහට ගිණුම් තියන්න. මේ ඊට පස්සේ step 3 එක වෙනවා determine the transaction price. ඒ කියන්නේ ගනුදෙනුවේ ගිවිසුම්ගත මිල තීරණය කිරීම. ගනුදෙනුවේ මිල තීරණය කිරීම. ඒකෙදි transaction price is the amount of consideration to which an entity expects to be entitled in exchange for transferring promised goods or services to a customer, excluding amounts collected on behalf of the third parties. For example, some sales taxes. ඒ කියන්නේ transaction price කියන්නේ ගනුදෙනුවේ මිල කියන්නේ the amount of consideration ඒ කියන්නේ අපි සලකන ප්‍රතිෂ්ඨාව to which an entity expects to be entitled in exchange for transferring promised goods. ඒ කියන්නේ අපි පොරොන්දු වුණ භාණ්ඩ සේවා හුවමාරු කර ගැනීම වෙනුවෙන් අපි ලබා ගන්න ප්‍රතිෂ්ඨාව. එතකොට ගනුදෙනුකරුට අපි පොරොන්දු වුණ භාණ්ඩ සේවා හුවමාරු කර ගැනීම වෙනුවෙන් අපිට ලබා ගන්න තියෙන ප්‍රතිෂ්ඨාව වටිනාකම තමයි transaction price එක කියන්නේ. එතකොට ඒකෙදි excluding amounts collected on behalf of third parties. ඒ කියන්නේ අපි කවුරු හරි third party එකක් දෙවෙනි පාර්ශවයක් වෙනුවෙන් මොකක් හරි amount එකක් collect කළා නම් ඒ ගනුදෙනුවෙන් ඒව නැතුව තමයි අපි අපේ price එක transaction price එක කියලා කියන්නේ. එතකොට for example some sales taxes මොන හරි විකුණුම් බදු එහෙම තියෙනවා නම් ඒවා එතකොට නැතු. ඊට පස්සේ අපේ මිල තියෙනවා සමන්විත වෙලා variable consideration ඒ කියන්නේ ස්ථාවර ප්‍රතිෂ්ඨාව the existence of a significant financing component in the contract ඒ කියන්නේ significant financing component ඒ කියන්නේ මොන හරි සුවිශේෂී විදිහට පේන components වලින් තියෙනවා නම් වෙනත් මොන හරි මූල්‍ය item වලින් තියෙනවා නම් ඒවා ඊට පස්සේ non cash consideration ඒ කියන්නේ මූල්‍ය නොවන ප්‍රතිෂ්ඨාව තියෙනවා නම් ඒවා ඊට පස්සේ consideration payable to a customer ඒ කියන්නේ customerට අපි ගෙවන්න තියෙන ප්‍රතිෂ්ඨාව. ඒ ටිකෙන් තමයි එතකොට ගිවිසුමේ මිල සමන් කියන එක අපේ මේ තියෙන්නේ. ඊට පස්සේ variable consideration කියන එක අපිට තව දීලා තියෙනවා මෙතන. variable consideration කියන්නේ විචල්්‍ය ප්‍රතිෂ්ඨාවනේ. මෙතන ස්ථාවර ප්‍රතිෂ්ඨාව නෙවෙයි මෙතන මේ විචල්්‍ය ප්‍රතිෂ්ඨාව. එතකොට variable consideration කියන එකට එනවා discounts, rebates, refunds, credits, price concessions, performance bonuses, penalties, incentives. ඒකෙදී ඒ කියන්නේ වට්ටම් rebates කියනවා ප්‍රතිපාදන ඊට පස්සේ refunds කියනවා අපිට refunds විදිහට ලැබෙනවා credits කියනවා price concessions ඒ කියන්නේ penalties කියනවා දඩ මුදල් incentives කියනවා දීමනා ඒ වගේ ටිකක්. එතකොට variable consideration වලට එනවා මේ වට්ටම් ප්‍රතිපාදන දීමනා පොලි කාර්ය සාධන ප්‍රසාද ඒ වගේ මේ තියෙන ටික තමයි variable consideration විදිහට එන්නේ. An entity shall estimate an amount of variable consideration using either the expected value or the most likely amount. ඒ කියන්නේ entity shall estimate an amount of variable consideration මොකක් හරි either the expected value or the most likely amount. එතකොට entity එකක් එයාලගේ variable consideration එක estimate කරන්න ඕනේ using either the expected value අපේක්ෂා කරන ගාන හරි නැත්නම් ඒ ගානට ගොඩාක් සමාන අගයකින් හරි මේ එයාලගේ තියෙන variable consideration එක estimate කරන්න ඕනේ.
ඊට පස්සේ තියෙනවා the existence of a significant financing component in the contract. Evaluation of the significant financing component in the contract. මෙතන තියෙනවා ඒක significant financing component එකක් කොහොමද evaluate කරන්න කියලා. Evaluate the significant financing component in the contract whether there's a difference between the amount of promised consideration and cash selling price of the promised goods and services. ඒ කියන්නේ යම් පොරොන්දු වුණ ගාණක් තියෙනවානේ, පොරොන්දු වුණ ප්‍රතිෂ්ඨාවක්. එතකොට ඒ පොරොන්දු වුණ ප්‍රතිෂ්ඨාවයි cash selling price එකයි අතර difference එකක් තියෙනවා. පොරොන්දු වුණ භාණ්ඩ සේවා වෙනුවෙන් cash selling price එකයි පොරොන්දු වුණ ප්‍රතිෂ්ඨාවයි අතර වෙනසක් තියෙනවද? ඊට පස්සේ ඒක yes නම් evaluate the expected length of time between when the entity transfers the promised goods or services to the customer and when the customer pays for those goods or services. ඒ කියන්නේ එහෙම වෙනසක් තියෙනවා නම් cash selling price එකයි පොරොන්දු වුණ ප්‍රතිෂ්ඨාවයි අතර වෙනසක් තියෙනවා නම් අපි පොරොන්දු වුණ භාණ්ඩ කස්ටමර්ට ට්‍රාන්ස්ෆර්ස් කරපු දවසයි කස්ටමර් පේ කරපු දවසයි ඒ goods වලට කස්ටමර් පේ කරපු දවසයි අතර expected length of time time එක කොච්චර කාලයක්ද කියලා evaluate කරන්න කියනවා. ඊට පස්සේ evaluate the prevailing interest rates in the relevant market. ඒ කියන්නේ දැන් අදාළ මාකට් එකේ තියෙන ඒ වෙලාවේ තියෙන interest rates මොනවද කියලා evaluate කරන්න. ඊට පස්සේ recognize and measure the significant finance component included in the contract. ඒ කියන්නේ එහෙම වෙනසක් තියෙනවා නම් ඒ වෙනසනේ එතකොට අපේ significant finance component එක. එතකොට ඒක අපි හඳුනාගෙන measure කරන්න ඕනේ. හඳුනා ගැනීම සහ මැනීම කරන්න ඕනේ. එතන තියෙන මේ වෙනස. ඒ interest rate එකත් එක්ක ගත්තාම ඊට පස්සේ එහෙම වෙනසක් නැත්තම් ඒ කියන්නේ cash selling price එකයි promise consideration එකයි අතර වෙනසක් නැත්තම් do nothing මොනවත් කරන්න ඕනේ නැහැ. එතකොට ඒ කියන්නේ significant finance component එකක් හඳුනා ගන්න අපිට නෑ කියන එකනේ. ඒ හින්දා අපි මුකුත් කරන්න ඕනේ නැහැ. ඊට පස්සේ තියෙනවා non cash consideration. ඒ කියන්නේ මූල්‍ය නොවන ප්‍රතිෂ්ඨාවන්. ඊට පස්සේ යන්නේ entity shall measure the non cash consideration at fair value. ඒ කියන්නේ ව්‍යාපාරයක් එයාලගේ තියෙන non cash consideration එයාලා සාධාරණ අගයට මනින්න ඕනේ. If an entity can't reasonably estimate the fair value of the non cash consideration, the entity shall measure the consideration by reference to the standalone selling price of the goods or services promised to the customer. ඒ කියන්නේ එයාලට සාධාරණ හේතු මත එයාලගේ fair value එක estimate කරන්න බැයි නම් non cash consideration වල තියෙන මූල්‍ය නොවන ප්‍රතිෂ්ඨාවන්ගේ තියෙන fair value එක සාධාරණ අගය එයාලට සාධාරණ හේතු මත estimate කරන්න බැයි නම් estimate කරන්න බැයි නම් ව්‍යාපාරයේ එයාලගේ standalone selling price එකට ඒ සපයපු පොරොන්දු customer පොරොන්දුන භාණ්ඩ සේවාවල standalone selling price එකට price එක refer කරලා ඒ කට්ටිය මේ consideration එක මනින්න පුළුවන්. ඊට පස්සේ consideration payable to a customer. An entity shall account for consideration payable to a customer as a deduction of the transaction price. ඒ කියන්නේ දැන් මොන හරි අපි කස්ටමර්ට ගෙවන්න තියෙන ගානනේ consideration payable කියන්නේ. ඒ කියන්නේ කස්ටමර්ට ගෙවන්න තියෙන ප්‍රතිෂ්ඨාවන්. එතකොට එහෙම අපි කස්ටමර්ට මොන හරි අපි ව්‍යාපාරයේ විදිහට කස්ටමර්ට මොකක් හරි අගයක් amount එකක් consideration එකක් ප්‍රතිෂ්ඨාවක් ගෙවන්න තියෙනවා නම් අපි ඒක transaction price එකෙන් අඩු කරලා පෙන්නන්න ඕනේ. ඒ ගාන අඩු කරලා තමයි එතකොට අපිට කස්ටමර්ගෙන් අපේ consideration එක එකතු කරගන්න පුළුවන්. It includes the cash amounts that an entity pays, expects to pay to the customer and credit or other items that can be applied against amounts owed to the entity, a coupon or voucher. ඒකදී එතකොට cash amounts මුදල් මේ වටිනාකම් තියෙනවා. ඒකදී include වෙන ඒවා දීලා තියෙනවා that an entity pays. ඒ කියන්නේ ව්‍යාපාරයේ ගෙවන or expects to pay. ඒ කියන්නේ ගෙවන හරි ඒ කියන්නේ මේ වෙලාවේ ගෙවන හරි නැත්තම් ගෙවීමට අපේක්ෂා කරන හරි to the customer and credit or other items that can be applied against amount of to the entity.
කස්ටමර්ට ගෙවන්න තියෙන හරි ගෙවීමට ගෙවමින් තියෙන හරි ගෙවන්න අපේක්ෂා කරන හරි වටිනාකම් මේකට ඉන්ක්ලූඩ් වෙනවා. එතකොට ඒකෙදි එක්සැම්පල්ස් දීලා තියෙනවා කූපන් or voucher කූපන් වවුචර් එහෙම දෙන්නේ. එතකොට ව්‍යාපාරයේ තමයි කස්ටමර්ට දෙන්න ඕන. කූපන් එකකට වවුචර් එකකට දුන්නොත් එහෙම ව්‍යාපාරයනේ දෙන්න ඕනේ මේ කස්ටමර්ට භාණ්ඩ සේවා තමයි. එතකොට ඒකෙදි වෙන්නේ ව්‍යාපාරයේ කස්ටමර්ට ගාණක් දෙන්න තියෙනවානේ. ඒ කියන්නේ කන්සිඩරේෂන් එක ප්‍රතිෂ්ඨාවක් දෙන්න තියෙනවානේ. එතකොට ඒ කන්සිඩරේෂන් එක අඩු කරලා තමයි කස්ටමර්ගෙන් අපි මොනවා හරි amount එකක් කන්සිඩරේෂන් විදිහට ප්‍රතිෂ්ඨාව විදිහට අය කරගන්නවා නම් අය කරගන්න. ඒක තමයි ඒකෙදි කියන්නේ. ඊට පස්සේ step 4 allocating the transaction price to the performance obligations. ඒ කියන්නේ ගනුදෙනුවේ මිල කාර්ය සාධන බැඳීම් අතර වෙන් කිරීම. ඒක එතකොට identify the performance obligation. ඒ කියන්නේ කාර්ය සාධන බැඳීම හඳුනා ගැනීම. ඊට පස්සේ determine standalone selling price. standalone selling price එක ඒ කියන්නේ අපි ගනුදෙනුවේ තියනවානේ මේ ගාණ පටිනවා කියලා. ඒ ගාණ අපි කොච්චරද කියලා ඒ standalone selling price එක හඳුනා ගන්න ඕනේ. ඊට පස්සේ is observable price available. ඊට පස්සේ no the yes the කියලා අපි අහන්න ඕනේ. ඒ කියන්නේ අපිට වෙන් කරගන්න පුළුවන් විදිහට price එක තියෙනවද? එහෙම තියෙනවද කියලා. ඊට පස්සේ estimate the standalone selling price based on all information including market conditions, entity specific factors, information about the customer or class of customer that is reasonably available to the entity. Suitable methods for estimating the standard on selling price of good or service include but are not limited to adjusted market assessment approach, expected cost plus a margin approach, residual approach. Adjustment market assessment approach කියන්නේ evaluate the market in which it sells goods or services and estimate the price that a customer in that market would be willing to pay for those goods or services. Evaluate the market in which it sells goods or services and estimate the price that a customer in that market would be willing to pay for those goods or services. ඒ කියන්නේ ඒ customer අපි මොකක් හරි market එකකනේ goods or services ඉදිරිපත් කරන්නේ. එතකොට ඒ ඉදිරිපත් කරන market එකේ ඒකට ගන්න ඒ භාණ්ඩයේ සේවාව මිලදී ගන්න කස්ටමර් කොච්චර ගාණක් ගෙවන්න කැමතිද කියලා අපි ඉවැලුවේට් කරන්න ඕනේ. ඊට පස්සේ expected cost plus a margin approach forecast its expected cost of satisfying the performance obligations and then add an appropriate margin for that good or service. ඒ කියන්නේ අපි ඒ තියෙන good එකට අපි promised good එකේ තියෙන satisfying obligations ඒ කියන්නේ කාර්ය සාධන බැඳීම් තෘප්තිමත් කරන්න ඕන කාර්ය සාධන බැඳීම් වල cost එක පිරිවැය කොච්චරද කියලා අපි පුරෝකථනය කරනවා. ඊට පස්සේ ඒ පුරෝකථනය කරපු cost එකට අපිට business එකක් ව්‍යාපාර කරන්නේ profit එකක් බලාගෙන. එතකොට ඒ cost එකට අපිට විකුණන්න බෑනේ. cost එකට මොකක් හරි markup margin එකක්. එතකොට තියාගන්න. ඒ කියන්නේ ලාභාන්තිකයක් තියාගන්න. ඒ සුදුසු පරිදි තියාගෙන ඒ විදිහට අපිට method 2 එකේදී ගන්න පුළුවන්. ඊට පස්සේ residual approach estimate the standalone selling price by reference to the total transaction price less the sum of the observable standalone selling prices of other goods or services promised in the contract. ඒ කියන්නේ residual approach කියන්නේ අපි ඉස්සෙල්ලාම total transaction price එකේ තියෙන standalone selling price එක ගන්නවා. ඊට පස්සේ ඒ price එකෙන් දැන් අපිට identify කරගන්න පුළුවන් observable standalone selling prices of other goods or services promised in the contract. ඒ ගිවිසුමේ තියෙන අනිත් භාණ්ඩ සේවා වලට මේ අපි පොරොන්දු වෙන භාණ්ඩ සේවා වලට තියනවානේ මේ standalone selling price එක. අපිට ඒව ටික හඳුනා ගන්න පුළුවන් නම් අපි total standalone selling price එකෙන් අපිට හඳුනා ගන්න පුළුවන් අනිත් promised
ඒ වගේ අපේ promise goods and services වල තියෙන ඒ වගේ තියෙන stand alone selling prices ටික අඩු කරලා. එතකොටත් අපිට ගන්න පුළුවන් ඒ අර transaction price එක කොහොමද performance obligations වලට බෙදෙන්නේ කියලා. ඒක තමයි residual approach එකෙන් ගන්න. එතකොට අපිට එහෙම price එක observe කරගන්න බැයි නම් observable price example ඒ ඔබ්සර්වබල් කරගන්න බැයි නම් තමයි අපි මේ ක්‍රම තුන අරගෙන ඒ විදිහට අපි ගාන හදාගෙන මේ transaction price එක locate කරන්න වෙන්නේ. එතකොට දැන් අපිට observable price එකක් තියෙනවා නම් yes නම් observable price example stated price list price ඒ විදිහට වෙන් කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ satisfaction of performance obligation. ඒ කියන්නේ කාර්ය සාධන බැඳීම් තෘප්තිමත් කිරීම. එතකොට කාර්ය සාධන බැඳීම් තෘප්තිමත් කළාම තමයි අපිට අයභාරය හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. An entity shall recognize revenue when the entity satisfy a performance obligation by transferring a promised good or service to a customer. ඒ කියන්නේ ව්‍යාපාරයක් shall recognize revenue. අයභාරය හඳුනා ගන්න ඕනේ when the entity satisfy a performance obligation. ඒ කාර්ය සාධන බැඳීම් ඉෂ්ට කළාම තමයි තෘප්තිමත් කළාම තමයි අයභාරය හඳුනා ගන්න ඕනේ. එතකොට performance obligations by transferring a promised good or service. ඒ කියන්නේ කාර්ය සාධන බැඳීමක් තෘප්තිමත් වෙනවා කියන්නේ අපි පොරොන්දු වුණ goods and services භාණ්ඩ සේවා ගනුදෙනුකරුට transfer වෙලා තියෙන්න ඕන. එතකොට a promised goods services is transferred when the customer obtains control of the asset and the indications of transfer of control. අපි පොරොන්දු වුණ භාණ්ඩ සේවා මාරු වුණා කියලා කියනවා කස්ටමර්ට. මාරු වුණා කියලා කියන්නේ obtains control of that asset and the indications of transfer of control. ඒ කියන්නේ භාණ්ඩ සේවාවල පාලන අයිතිය ගනුදෙනුකරුට මාරු වෙනවා. එතකොට තමයි අපි ඒක promise good එක මාරු වුණා කියලා කියන්නේ. And the indications of transfer of control. ඒ කියන්නේ භාණ්ඩ සේවාවල අයිතිය මාරු වුණාම තමයි භාණ්ඩ සේවාවල පාලන අයිතිය මාරු වුණාම තමයි අදාළ පොරොන්දු වුණ භාණ්ඩ සේවා ව්‍යාපාරයේ ගනුදෙනුකරුවන්ට transfer කළා කියලා අපි කියන්න පුළුවන්. The entity has a present right to payment for the asset. එතකොට ඒ කියන්නේ the entity has a present right to payment for the asset. ඒ කියන්නේ ව්‍යාපාරයට එතකොට දැන් transfer වෙලානේ තියෙන promise good එක. එතකොට ඒ හින්දා ව්‍යාපාරයට අයිතියක් තියෙනවා දාල වත්කම වෙනුවෙන්. ඒ කියන්නේ ව්යාපාරයේ සපයපු වත්කම වෙනුවෙන් payment එක ගන්න. payment එක ගෙවීම අය කරගන්න අයිතියක් තියෙනවා. ඊට පස්සේ the customer has a legal title to the asset. ඒ කියන්නේ කස්ටමර්ට දැන් එතකොට අර වත්කම සම්බන්ධයෙන් නෛතික අයිතියක් තියෙනවා. The entity has transferred physical possession of the asset. ඒ කියන්නේ ව්‍යාපාරය වත්කමේ භෞතික පොසිෂන් කියන්නේ භෞතික සන්තනය මාරු වෙලා තියෙනවා. ව්‍යාපාරය යාළගේ භෞතික තිබ්බ වත්කම කස්ටමර්ට මාරු කරලා තියෙනවා කියන එක තමයි ඒකෙදි කියන්නේ. ඊට පස්සේ the customer has the significant risks and rewards of ownership of the asset. එතකොට එහෙම transfer වෙලා නම් කස්ටමර්ට තියෙනවා අදාළ වත්කම සම්බන්ධයෙන් තියෙන අවදානම් ප්‍රතිලාභ ටික කස්ටමර්ට තමයි තියෙන්නේ. The customer has accepted the asset. ඒ කියන්නේ ගනුදෙනුකරු වත්කම ඒ අදාළ වත්කම accept කරලා තියෙනවා. ඒ කියන්නේ පිළි අරගෙන තියෙනවා. ඒ ටික වුණාම මේ ටික දැන් promise good එකක් service එකක් මාරු වුණා transfer වුණා කියලා කියන්නේ. එතකොට මේ තියෙන points ටික ඉෂ්ට වෙලා තමයි තියෙන්නේ.
ඊට පස්සේ තියෙනවා satisfaction of performance obligation step පහමනේ. එතකොට at the contract inception an entity shall determine whether it satisfy performance obligations over time or at a point in time for each performance obligation identified. එතකොට contract එකක් වුණාම දැන් ගිවිසුමක් වුණාම entity එකක් එතකොට ව්‍යාපාරයක් shall determine whether it satisfy performance obligations over time or at a point in time. ඒ කියන්නේ ඒ අදාළ කාර්ය සාධන බැදීම් සැපිරෙන්නේ ඒ කියන්නේ තෘප්තිමත් වෙන්නේ මොකක් හරි නිශ්චිත කාලයකටද නිශ්චිත මොහොතකද නැත්නම් යම් කාලයක් පුරාවටද එහෙම මාරු වෙන්නේ කියලා performance obligations තෘප්තිමත් වෙන්නේ මාරු වුනහමනේ තෘප්තිමත් වෙන්නේ එතකොට කාර්ය සාධන බැදීම් තෘප්තිමත් වෙන්නේ කිසියම් කාලයක නිශ්චිත මොහොතකද නැත්නම් කාලයක් පුරාවටද කියලා ව්‍යාපාරයක් ඩිටර්මයින් කරන්න ඕන ඊට පස්සේ the criteria for satisfy performance obligation over time ඒ කියන්නේ කාලයක් පුරාවට කාර්ය සාධන බැදීම් තෘප්තිමත් වෙනවා නම් තියෙන ක්‍රයිටීරියාස් තමයි මේකෙදි තියෙන්නේ customer simultaneously receives and consumes the benefits provided by the entity's performance as the entity performs ඒ කියන්නේ වත්කමේ ප්‍රතිලාභ එතකොට කස්ටමර් රිසීව් කරගන්නේ වත්කමේ තියෙන ප්‍රතිලාභ ලබා ගන්නේ සහ පරිභෝජනය කරන්නේ කාලයක් පුරාවට ඒ කියන්නේ සිමල්ටේනියස්ලි කියන්නේ අඛණ්ඩව පාරිභෝගිකයා ඒක මේ ලබා ගන්නවා කාලයක් පුරාවට ලබා ගන්නවා කාර්ය සාධන බැදීම් ටික. එතකොට කාලයක් පුරාවට ව්‍යාපාරය ඒ අදාළ මේ කාර්ය සාධන බැදීම් කාලයක් පුරාවට ගනුදෙනුකරුට දෙන්නත් ඕන. ඊට පස්සේ කියනවා the entity's performance creates or enhances an asset, for example, work in progress that the customer controls as the asset is created or enhanced. ඒ කියන්නේ the entity's performance creates or enhances an asset. ඒ කියන්නේ මොකක් හරි ව්‍යාපාරයේ performance එකක් ව්‍යාපාරයේ කාර්ය සාධනයක් එතකොට creates or enhances an asset මොකක් හරි වත්කමක් තව දුරටත් ඒක හදනවා නැත්නම් ඒක වැඩි දියුණු කරනවා. For example, work in progress. අපි work in progress එකක් කස්ටමර්ට දුන්නොත් ඒ කියන්නේ දැන් අපි කියමුකෝ බිල්ඩින් එකක් කියලා බිල්ඩින් එකක් හදන ගමන්ම අපි කස්ටමර් විකුණනවා. එතකොට ඒක work in progress නේ තියෙන්නේ. එතකොට ඒ වත්කම තව බිස්නස් එක හදලා ඉවර නෑ. හදන ගමන් තමයි විකුණන්නේ. එතකොට හදන ගමන් ඉදි විකුණපුවාම ඒකට තව asset එක තව මේ value එක වැඩි වෙනවානේ. ඒක enhance තමයි ඒ කියන්නේ value එක වැඩි වෙනවා. එතකොට enhance වෙනවා asset එකේ value එක. එතකොට ඒ වගේ අවස්ථාවල එතකොට performance obligation එක satisfy කළා කියලා අපිට එක දවසක තීරණය කරන්න බෑ. මොකද තාම හදනවනේ. එතකොට ඒක කාලයක් පුරාවට හදලා ඉවර වෙනකල් අපි මේ performance obligations තෘප්තිමත් කරන්න. That the customer controls as the asset is created or enhanced. ඒක තමයි කියන්නේ. customer control කරන්න දෙනවා ඒක. අපි හදමින් ඉන්න building එකක් customerට අපි control කරන්න දෙනවා. ඒ කියන්නේ customer විකුණනවා. එතකොට ඒ වුණාට ඒ building එක තාම හදලා ඉවර නැති හින්දා අපිට performance obligations තෘප්තිමත් කළා කියලා කියන්න බෑ එක මොහොතක. ඒ හින්දා ඒක over time තමයි අර building එක හදන time එක වෙනකල්ම පුරාවටම අපි ඒ කාර්ය සාධන බැදීම් තෘප්තිමත් කරනවා වෙනවා. ඊට පස්සේ the entity's performance does not create an asset with an alternative use to the entity and the entity has an enforceable right to payment for performance comp. ඒ කියන්නේ
මේකද කියන්නේ the entity performance does not create an asset with an alternative use to the entity and the entity has an unenforceable right to payment for the performance. ඒ කියන්නේ entity එක does not create an asset with an alternative use. විකල්ප භාවිත තියෙන asset එකක් create කරන්නේ නැහැ to use to the entity and the entity has an enforceable right to payment for performance. ඒ කියන්නේ ඒකේ තියෙන performance එක වෙනුවෙන් කාර්ය සාධනය වෙනුවෙන් ඒ මොකක් හරි දැන් ගිවිසුමනේ කාර්ය සාධන බැදීමක් තියෙනවනේ ඒ බැදීම තමයි ඒ කට්ටිය perform කරන්න ඕනේ. එහෙම perform කරනවට ඒ කට්ටිය එහෙම හරියට perform කළේ නැත්නම් ව්‍යාපාරයට තියෙනවා enforceable right එකක් to payment. ඒ කියන්නේ නැවත ගාන ගෙවන්න ඒ කට්ටියට right එකක් තියෙනවා entity එකට ව්‍යාපාරයට. එතකොට ඒකෙදි ඒ කියන්නේ භාවිත නොමැතිවීම හා ගෙවීම ලබා ගැනීමට අයිතියක් පැවතීම. මේ වගේ වෙලාවට ව්‍යාපාරයට තමයි අයිතියක් තියෙන්නේ. එතකොට ව්‍යාපාරයට කියන්නේ ඒ වෙලාවට නිශ්චිත මොහොතක හඳුනා ගන්න බෑනේ. විකල්ප භාවිත නැහැ. එතකොට ගෙවීම් ලබා ගැනීමට අයිතියක් තියෙනවා කාලයක් පුරාවට. ඒ කියන්නේ නිශ්චිත මොහොතක නෙවෙයි යාලට ගෙවීම් ලබා ගන්න පුළුවන්. ඒක කාලයක් පුරාවට තමයි අයිතියක් තියෙන්නේ. තාම ඒ වුණාට මේ සම්පූර්ණ ගන්න බෑ. ඒ වගේනේ. ඒ හින්දා තමයි මේ ගෙවීම් ලබා ගැනීමට අයිතියක් තියෙනවා. විකල්ප භාවිත නැහැ කියලා කියන්නේ. ඊට පස්සේ evaluate whether performance obligation is satisfied. ඒ කියන්නේ කාර්ය සාධන බැදීම තෘප්තිමත් වුණාද කියලා අපි evaluate කරනවා. Is the performance obligation satisfied over time? ඒ කියන්නේ performance obligation එක කාර්ය සාධන බැදීම කාලයක් පුරාවටද තෘප්තිමත් වෙන්නේ? Yes or no? Yes නම් recognize revenue at the point in time at which control of the good or service is transferred. ඒ කියන්නේ කාලයක් පුරාවට නම් මේකේ දැන් කාලයක් පුරාවට මාරු වෙනවා නම් කොහොම හරි දැන් ඊගකට තියෙනවා is the performance obligation satisfied over time. ඒ කියන්නේ කාලයක් පුරාවට මාරු වෙනවද නැහැ. Identify ඒ කියන්නේ එක දවසක මාරු වෙනවා කියන එක. එතකොට identify an appropriate method to measure progress. මේකේ yes no මාරු වෙනවා මම හිතන්නේ. එතකොට කොහොම හරි දැන් අදහස වෙන්නේ කාර්ය සාධන බැදීම සැපිරෙන්නේ තෘප්තිමත් වෙන්නේ ඕවර් ටයිම් නම් කාලයක් පුරාවට නම් තෘප්තිමත් වෙන්නේ කාලයක් පුරාවට තමයි භාණ්ඩයේ සේවාව ලබා දෙන්නේ. එතකොට කාලයක් පුරාවට තමයි වත්කම පාරිභෝගිකයාගේ පාලනයට යන්නේ. ඊට පස්සේ ගෙවීම් ලබා ගන්න පුළුවන් වෙන්නේ කාලයක් පුරාවට. නිශ්චිත මොහොතක අපිට හඳුනා ගන්න බෑ මේ ගනුදෙනුව කොච්චරද කියලා. ගනුදෙනුවේ රෙවෙනිව් එක අපිට මේ නිශ්චිත මොහොතක හඳුනා ගන්න බෑ. පළවෙනි පාඩට කාර්ය සාධන බැදීම තෘප්තිමත් කළා කියලා. ඒ කාර්ය සාධන බැදීම් තෘප්තිමත් කළාම තමයි කාලේ පුරාවටම අපිට කාර්ය සාධන බැදීම් තෘප්තිමත් කළා කියලා ඒ බාරය හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට දැන් මොකක් හරි නිශ්චිත මොහොතක පාලනේ මාරු වෙලා කාර්ය සාධන බැදීම් තෘප්තිමත් කරන්න පුළුවන් වුණා නම් එතකොට වෙන්නේ නිශ්චිත මොහොතක භෞතිකව තියෙන වත්කම ව්‍යාපාරයෙන් කස්ටමර් මාරු වෙනවා. ඊට පස්සේ පාරිභෝගිකයා ඒ නිශ්චිත මොහොතේ වත්කම පිළිගන්නවා. එතකොට වත්කමේ තියෙන අවදානම් ප්‍රතිලාභ ඔක්කොම කස්ටමර්ට මාරු වෙනවා. ඊට පස්සේ කස්ටමර්ට ඒකේ තියෙන නෛතික අයිතිය මාරු වෙනවා. දැන් කල්බදු ප්‍රමිතය ගන්නේ නැහැ කියන්නේ ඒකනේ. දැන් කල්බදු වල නෛතික අයිතිය මාරු වෙන්නේ නැහැ නේ කස්ටමර්ට. ඒක තමයි කල්බදු වලට වෙනම ප්‍රමිතියක් තියෙන්නේ. ඉස්සෙල්ලා FRS 15 වලදී
රෙවෙනියු එක කියන්නේ ඒකෙදි promise goods services transfer වුණාම ගනුදෙනුකරුට වත්කමේ තියෙන නෛතික අයිතිය මාරු වෙනවා. එතකොට ඒ වගේ වෙලාවක නිශ්චිත මොහොතක එහෙම වුණාම අපිට පුළුවන් ඒ නිශ්චිත මොහොතේම කාර්ය සාධන බැදීම් තෘප්තිමත් වුණා කියලා කියන්න. එතකොට ඒ මොහොතේ අපිට පුළුවන් කාර්ය සාධන බැදීම් තෘප්තිමත් කිරීම වෙනුවෙන් අපිට අයබාරය හඳුනා ගන්න. ඒක තමයි මේ සරලව කියන්නේ. එතකොට දැන් මේක කියනවනේ ඉන්පුට් බේසිස් අවුට්පුට් බේසිස් කියන එහෙම හඳුනා ගන්න බැයි නම් මේ තියෙන්නේ අපිට නිශ්චිත performance කාර්ය සාධන බැදීම් තෘප්තිමත් වුණා කියලා හඳුනා ගන්න බැයි නම් අපිට කරන්න තියෙන්නේ අපි යොදාගත්ත ඉන්පුට්ස් වලින් ඉන්පුට්ස් මොනවද කියලා ඒ පදනම මත අපිට පුළුවන් මෙෂර් කරගන්න. නැත්නම් අපි අපේ අවුට්පුට් එක නිමැවුම කොහොමද කියලා ඒ පදනම මත අපිට පුළුවන් මෙෂර් කරගන්න. එතකොට මෙෂර් කරගන්න කියන්නේ අයිඩෙන්ටිෆයි කරගන්න. එතකොට ඉන්පුට් බේසිස් එකේදී ගත්තොත් resources consumed. ඒ කියන්නේ අපි පාවිච්චි කරපු resources වල වටිනාකම labor hours expended. ඒ කියන්නේ අපි මේ asset එක වෙනුවෙන් අපි produce කරපු goods and services වෙනුවෙන් ශ්‍රම පැය කොච්චර spend කළාද වැය කළාද. ඊට පස්සේ cost incur වෙනත් මොනවද cost තියනවද ඒ වගේ තිබ්බ cost එහෙම ඊට පස්සේ time elapsed අපිට ඒ භාණ්ඩ සේවා වෙනුවෙන් කොච්චර කාලයක් කැප කරන්න වුණාද. ඊට පස්සේ machine hours used. ඒ කියන්නේ ඒ භාණ්ඩයේ සේවාව නිෂ්පාදනය වෙනුවෙන් යන්ත්‍ර පැය කොච්චර අපි use කරාද. ඒ කියන්නේ පාවිච්චි කළාද. ඒ වටික අපි input basis එකෙන් ගන්නවා. output basis එකේදී surveys of performance completed to date. ඒ කියන්නේ අපි ඒ අදාළ දවසට අපි කොච්චර complete කරලා තියෙනවද කාර්ය සාධන බැදී ඒ විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ appraisals of results achieved අපි ඒකෙන් අත්ත results වල ප්‍රෙස් කරලා තියෙනවානේ. ඒ කියන්නේ අගය කිරීම තියෙනවානේ ඒවා. ඊට පස්සේ milestones reached. ඒ කියන්නේ කොච්චර අපි දුරක් ඇවිත් තියෙනවද. ඒකෙන් ඊට පස්සේ time elapsed. units produced, units delivered. ඒ කියන්නේ කොච්චර time එකක් කැප කරලා තියෙනවද. ඊට පස්සේ කොච්චර units ගාණක් produce කරලා තියෙනවද. කොච්චර units ගාණක් deliver කරලා තියෙනවද. ඒ method එකේදී output basis එකේදී ඒ විදිහට progress එක measure කරන්න පුළුවන්. ඒක තමයි ඒකෙදි කියන්නේ. කොහොම හරි simply ගන්න ඕනේ. අර විදිහට කාලයක් පුරාවට කාර්ය සාධන බැදීම් තෘප්තිමත් වෙනවා නම් කාලයක් පුරාවට තමයි අපිට අයබාරය හඳුනා ගන්න වෙන්නේ. එහෙම නැතුව නිශ්චිත මොහොතක කාර්ය සාධන බැදීම් තෘප්තිමත් වෙලා ඉවර වෙනවා නම් අපිට ඒ නිශ්චිත මොහොතේම අපිට අයබාරය හඳුනා ගන්න පුළුවන්. presentation ඒ කියන්නේ ඉදිරිපත් කිරීම. An entity shall present the contract in the statement of financial position as a contract asset or a contract liability based on the entity's performance and the customer's payment. ඒ කියන්නේ අපි ඉදිරිපත් කිරීමනේ දැන් contract එකෙන් තියෙන contract එක කොහොමද ගිවිසුමේ තියෙන එක ඉදිරිපත් කරන්නේ. ඒක ඉදිරිපත් කරන්නේ statement of financial position මූල්‍ය තත් ප්‍රකාශයේ ගිවිසුම වත්කමක්ද වගකීමක්ද contract asset or a contract liability based on the entity's performance and the customer's payment. ඒ කියන්නේ අපිට ඒක ඉදිරිපත් කරන්න පුළුවන් මූල්‍ය තත් ප්‍රකාශය asset එකක් විදිහට වත්කමක් විදිහට හරි liability එකක් විදිහට වගකීමක් විදිහට based on the entity's performance and customers payment. ඒ කියන්නේ ව්‍යාපාරයේ performance එක මතයි customers ගෙවලා තියෙන payments මතයි. ඒ කියන්නේ අපි ව්‍යාපාරයේ performance obligations තෘප්තිමත් කරලා ඒ වුණාට customer තාම payment එක කරලා නැහැ. එතකොට ඒක contract asset එකක් customer payment එක කරලා තියෙනවා. ඒ කියන්නේ අත්තිකාරකමක් ගෙවලා වගේනේ. එතකොට customer payment එක කරලා තියෙනවා. ඒ වුණාට ව්‍යාපාරය තාම performance obligation තෘප්තිමත් කරලා නැහැ. එතකොට වෙන්නේ ඒක contract liability එකක්. ඒ කියන්නේ දැන් අපි මොකක් හරි machine එකක් ගත්තොත් ඒක after service එකටත් එක්ක අපි customer ට ගාණක් ප්‍රතිෂ්ඨාවක් කියනවා. එතකොට customer payment එක කරන්නේ මොකක් හරි machine එකයි after sale service එකයි දෙකටම නම් after sale service එක තාම entity එක perform කරලා නැත්තම් අපිට ඒක
ගන්න බෑනේ performance obligation එක තෘප්තිමත් කළා කියලා. ඒක අපිට අඳුන ගන්න වෙන්නේ after sale service එක කළාට පස්සේ. එතකොට ඒක contract liability එක. ව්‍යාපාරයට ඒක වගකීමක්. ඒ විදිහට තමයි ගන්න ඉදිරිපත් කරන්නේ. ඊට පස්සේ තියෙනවා disclosures ඒ කියන්නේ හෙළිදරව් කිරීම. contracts with customers ගනුදෙනුකරුවන් සමග ඇතිවන කිවිසුම. ඊට පස්සේ the significant judgments, changes in the judgments made in applying this standard to those contracts. ඒ කියන්නේ judgments කියන්නේ විනිශ්චය. විනිශ්චයන් and changes in the judgments. විනිශ්චයන්ගේ වෙනස් වීම made in applying this standard to those contracts. ඒ කියන්නේ ඒ කිවිසුම් වලට තිබ්බ විනිශ්චයන් සහ විනිශ්චයන් වෙනස් වීම පිළිබඳව. ඊට පස්සේ any assets recognized from the costs to obtain a fulfill a contract with the customer. Any assets recognized from the cost to obtain or fulfill a contract with a customer. ඒ කියන්නේ ගනුදෙනුකරුවොත් එක්ක තියෙන contract එකක් කිවිසුමක් fulfill කරන්න. ඒ කියන්නේ තෘප්තිමත් කරන්න කියමුකෝ. එතකොට ඒකට ගත්ත වත්කම් තියෙනවා. වත්කම් මොනවද කියලා අපි හඳුන ගන්න ඕනේ. ඊට පස්සේ disaggregation of revenue. මොනවා හරි අපි revenue එක විදිහට හඳුන ගන්න බැරි වුණා නම් ඒවා මොනවද ඒකට හේතු මොනවද ඒ ටික අපි disclose කරන්න. ඒ ටික තමයි මේ revenue කියන එකේදී අපි disclose කරන්න ඕනේ, හෙළිදරව් කරන්න ඕනේ. samples ටික තියෙනවා. ඒ ටික මේ ඊළඟ එකේදී මම කරලා දාන්නම්.